තෙරුවන් සරණයි මගේ යාළුවෝ හැමෝටම. මුලින්ම කියන්න ඕනේ මට ලයික් කරන කමෙන්ට් දාන මගේ යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් අද තියෙන පැළවල මං ඔයාලට මල් ටිකක් අරන් ආවා පෙන්නන්න. මොකද අඳුරන්නේ නැති අයත් ඉන්නවනේ. එයාලට දැනගන්න තමයි මේ මං පැළ ටික අරගෙන ආවේ. ඉතින් බලමු මං දෙන පැළවල ඔයාලට ඒ වගේ මල් කොහොමද කියලා බලාගන්න. මේ තියෙන්නේ පියුරිනෝ. හරිම ලස්සන දම් පාටකින් තමයි එයාගේ මල හැදෙන්නේ. එයාගේ පැළයකුත් මං ඔයාලට දෙනවා. මේ තියෙන්නේ පර්පල් රේන් පැළයක්. එයාගේ දම් පාට තමයි මල හැදෙන්නේ. අරට වැඩිය වෙනස් දම් පාටක් තමයි එයාගේ තියෙන්නේ. මේ තියෙන්නේ ලාලනී. තැඹිලි පාටින් මල් හැදෙන එයත් හරිම ලස්සන පැළයක්. මේ තියෙන්නේ තවත් ඔයාලට මං දෙන සීඩ් එක මලක්. ඒකත් හරිම ලස්සන සීඩ් එකක්. මේ තියෙන්නේ ලිවියම් රෙඩ් පැළයක්. ඒකේ මල තමා මේ තියෙන්නේ. ඉතින් බලමු ඔයාලට දැන් හම්බෙන පැළ කොහොමද කියලා. මේ තියෙන්නේ බේබි පර්පල්. දම් පාටින් මල් ගොඩක් හැදෙනවා. හරිම ලස්සන හුරු බූටි පැළයක් තමයි බේබි පර්පල්. මේ තියෙන්නේ ලිවියම් රෙඩ් පැළය. මෙතන තියෙනවා බ්ලැක් කාඩිනල් පැළයක්. අඟල් 6ක් විතර උසයි ඒකා. මේ තියෙන්නේ ලාලනී පැළේ. මේ තියෙන්නේ සිරානෝ. එයාගේ චූටි පැළ දෙකක් විතර දාලා තියෙනවා. එයත් අඟල් 6ක් විතර උසයි. මේ තියෙන්නේ සීඩ් පැළේ එයත් අඟල් 6ක් විතර උසයි. මේ තියෙන්නේ පියුරිනෝ පැළේ. එයත් අඟල් 6ක් විතර උස පැළයක්. මේ තියෙන්නේ පර්පල් රේන් පැළේ. එයත් ඒ වගේම අඟල් 6ක් විතර උස පැළයක් තමා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා පැළ 8ක්. මේ පැළ 8 මම ඔයාලට 2150කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 077 9 54 1 1 3 8 077 9 54 1 1 3 8. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි.